Hello, welcome back. Right. ඉතින් අපේ complete web development course එකේ ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ කොහොමද forum එකක් හදන්න කියන එක HTML code පාවිච්චි කරලා. ඉතින් forum එකක් කියන්නේ මොකක්ද කියලා මම ඔයාලට කලින් පෙන්නන්න යන්නම් මෙතනින් Google sign up කියලා මම type කරන්නම්. Right. Google sign up. Okay. මෙතන ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ forum එකක්. මෙතනදී අපිට first name එක enter කරන්න තියෙනවා, last name එක enter කරන්න තියෙනවා. ඊට පස්සේ අපේ user name එකත් තෝරන්න තියෙනවා. ඊට පස්සේ password එක දෙපාරක් type කරලා අපිට next කියන button එක click කරන්න තියෙනවා. ඉතින් මේක තමයි සරල forum එකක් කියන්නේ. අපි මේ වගේ එකක් කොහොමද HTML එකෙන් හදන්න කියන එක කතා කරමු. මේකේ basic ටික කොහොමද හදන්න කියන එක. right. ඉතින් මම පුරුදු මෙතන body section එක තමයි තාම type කරන්න. අපි තාම header section එකේ styles ගැන කතා කරේ නැහැ. මේක ලස්සන කරන්නේ කොහොමද කියන එක ගැන. අපි ඒක ඉස්සරහට කතා කරමු. දැන් කතා කරමු කොහොමද මේ forum එක හදන්න කියන එක ගැන. ඒකට මම පාවිච්චි කරන tag එක තමයි forum කියන tag එක කෙලින්ම මම පාවිච්චි කරනවා. right. okay. ඒ වගේම මේ tag එක මම close කරගන්නවා. right. okay. මේ forum tag එක ඇතුලේ තමයි අපි ඉතුරු ඕනේ කරන හැම දෙයක්ම type කරන්නේ. මම මෙතනින් මුලින්ම අපි type කරමු input එකක් දාමු. input කියලා මම type කරනවා. මේක සරල ඉන්පුට් එකක් විදිහටම තියමු. මේ විදිහට තියලා මේක සේව් කරගෙන මම මේක මේ විදිහට රිෆ්‍රෙෂ් කරලා බලද්දි මෙතන ඉන්පුට් කරන්න අපිට බොක්ස් එකක් ඇවිල්ලා තියෙනවා. මුකුත් වචනයක් මුකුත් නැහැ. සාමාන්‍ය normal ඉන්පුට් බොක්ස් එකක් විදිහට තමයි තියෙන්නේ. right. අපි මේ විදිහටම ආකෘතියට මේ වගේ එන්නම හදමු මේක. මම මෙතන උඩ ක්ලික් කරනවා. මෙතන අපි ගමු Google එකේ image එකක්. Google logo කියලා ගමු. right. ඔයාලට උතර ගොඩක් මේක තේරෙයි මං හිතන්නේ අපි කලින් ඒවත් එක්ක කතා කරගෙන යද්දි. right. මම මේකේ copy image address දෙනවා. right. body එකේ මම මුලින්ම මෙතන අපි කලින් කතා කරන image එකක් කොහොමද add කරන්න කියලා මම අපසර මෙතන පට් කරනවා. img කියලා type කරනවා. මේක attribute එක දෙනවා src කියලා. ඊට පස්සේ මම image එකේ location එක දෙනවා මෙතනට. image address එක copy එකක් ගත්ත එක. right. ඊට පස්සේ මෙතන forum එක තමයි use කරන්නේ. right. image attribute එක මම කිව්වා auto මේක auto closing එක self close tag එකක් මේක hot මේක close කරන්නේ නැහැ. right. මම මේක save කරගන්නවා. save කරලා බලමු මෙතන අපව refresh කරලා. right. Google එකේ logo එක අපිට ආවා. මම මේක size වෙනස් කරන්න යන්නේ නැහැ අපහම. ඔයාලට ඒක වෙනස් කරගන්න පුළුවන්. right. අපි බලමු ඕන අපි size එක මෙතනින් දාමු width එක කොහොමද කියලා. අපි width එක දෙමු 150 pixel විදිහට දෙමු. right. okay. මම මේක save කරගන්නවා. refresh කරලා බලමු. right. width එකත් හරි. ඊට පස්සේ මම මෙතනින් දෙනවා input එක දෙනවා. forum එකේ input එක දෙනවා. එතකොට අපිට මෙතන input එකේ තියෙන මුලින්ම first name එක last name එක add කරන්න. අපි දැනට මෙතනට අපි add කරගමු. මෙතන ඉස්සරහට first name කියලා දාගමු. දැනට. right. ඒ වගේම මම මෙතන දාගන්නවා last name කියලා. දාලා අපව input එකක් දාගන්නවා. right. මම මේක අපව save කරගන්නවා. okay. refresh කරලා බලමු. හොඳට අපේ last name එක තියෙනවා. first name එක තියෙනවා. last name එක තියෙනවා. right. ඊළඟට අපිට add කරන්න තියෙන්නේ user name එක. දැන් අපි මෙතන එකම line එක type කරන නිසා මෙහෙම එන්නේ. අපිට ඊළඟට user name එක ඕන නම් type කරන්න පුළුවන් line break එකක් දාලා type කරන්න පුළුවන්. ඊට අපිට ලේසි මේක එක තනි paragraph එකකට ගන්න එක. right. මේක එක paragraph එකක් විදිහට ගන්නවා. right. ඊළඟට paragraph එක මම මෙතනින් type කරනවා. p එක close කරගන්නවා ඒත් එක්කම. right. මම මෙහෙන් type කරනවා user name කියලා type කරනවා. type කරලා අහව මෙතනට input එකක් දෙනවා. right. username එක type කරලා පස්සේ අපිට ඊළඟට ඕන වෙන්නේ password එක මෙතන. අපි මේ text එක මේ විදිහට පාවිච්චි කරමු. right. එනම් paragraph text එකක්. okay. right. ඊට මම මෙතන password එක අපි confirm කරන්න දු එකපාරක් විතර password input එක දෙමු.
right okay මම මේක save කරගෙන අපහම මෙතන refresh කරලා බලනවා right ඊට පස්සේ අපිට මෙතන next කියන button එක තියෙනවා අපි මේකට submit කියලා දෙමු දැනට button එකට right input කියලා දෙනවා මේ input type එකක් දෙනවා මම මෙතන type කියලා දෙනවා submit කියලා මම දෙනවා input type එක විදිහට බලමු මේක run කරලා right අපේ submit button එක දැන් තියෙනවා හැබැයි මෙතන submit button එක නෙමෙයි අපිට ඕනේ මෙතනට ඕනේ අපිට next කියන button එක තමයි ඕනේ එහෙනම් මම මෙතන අපිට වෙන attribute type එක add කරන්න පුළුවන් value කියලා මම මෙතනට attribute එකක් add කරනවා value සමානයි කියලා මම මෙතන දෙනවා next කියන එක දෙනවා all right okay next කියලා තියලා save කරගන්නවා right මම මේක next කියලා මෙතන අපේ මේ submit button එක වෙනස් කරගත්තා right මෙතන මේ තියෙන Google forum එකම තමයි සරලව අපි මෙතනදී මේ නිර්මාණය කරලා තියෙන මේ විදිහටම අපිට මේකට මේ විදිහට ලස්සන කරලා style දාලා මේක ගානට පොසිෂන් කරලා ගන්න පුළුවන් අපි ඉස්සරහට කතා කරන දේවල් එක CSS section එකේදී මම ඒ ගැන කතා කරනවා right ඉස්සරහට video series එක completely බලා ගන්න ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් web development ගැන වගේම ගොඩක් ඉස්සරහට තනියෙන් වැඩ කරන මට්ටමට එන්න පුළුවන් වෙයි right okay ඉතින් අපිට මේ value attribute එක තවත් තැන් වලට අපිට use කරන්න පුළුවන් ඒ තමයි ඔයා හිතන්නේ මෙතන first name කියන තැන මෙතන ඇතුලේ තමයි මේ first name එක කියලා තියෙන්නේ මෙතන අපි මේ print type කරලා තිබ්බට අපිට මේ value කියන එක මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන් මේ first name එකට right මම මේක close අයින් කරගන්න අපේ first name එක අපේ last name එක කියලා මම අයින් කරනවා අයින් කරලා මම මෙතන දෙනවා value කියන අපේ attribute එක add කරලා මම මෙතන දෙනවා first name කියලා okay right spelling mistake එකක් නෙවෙයි right okay දැන් බලමු අපිට ආවම මෙතන run කරලා right ඔයාලා බලන්න මෙතන first name කියන එක දැන් ඇතුලේ තියෙන්නේ ඒ වගේ මම මෙතන මේකම copy එකක් කරන් මෙහෙම මෙතනට paste කරගෙන මේකට මම දෙනවා last name කියලා okay right ඒක save කරලා බලමු right first name තියෙනවා last name තියෙනවා ඒ වගේම මෙතන username කියන එකත් ඇතුළෙමයි තියෙන්නේ හැබැයි මෙතනදී ප්‍රශ්නයක් තියෙනවා ඒ තමයි මම මේකට zoom in කරගන්න වාට වෙන්නන්න right okay මෙතන first name එක ගත්තාම අපිට මේක අයින් කරලා තමයි මේක type කරන්න සිද්ධ වෙන්නේ first name කියන එක අපි ඉතින්ම අයින් කරලා තමයි type කරන්න සිද්ධ වෙන්නේ හැබැයි මෙතන තියෙන්නේ එහෙම නෙමෙයි මේ first name කියන අපි click කරපු ගමන් ඒක අයින් වෙනවා ඒ වගේ මේක මේ පොඩ්ඩක් අඩු opacity එකකින් තමයි තියෙන්නේ ඒ කියන්නේ පොඩ්ඩක් ඒක පේන අඩු මට්ටමින් තමයි තියෙන්නේ right okay අපි ඒක කොහොමද ගන්න කියලා බලමු මම ඒකට මේ value කියන attribute එක වෙනස් කරගන්නවා මම ඒක type කරනවා මෙතනදී placeholder කියලා placeholder කියලා type කරගන්න ඒ වගේම මම මේක මෙතනටත් දාගන්නවා placeholder කියලා right දැන් අපි බලමු මේක save කරලා කොහොමද එන්නේ කියලා right දැන් බලන්න placeholder කියන එක දාගත්තට පස්සේ අර විදිහට අපිට අයින් කරන්න ඕනේ නැහැ normal විදිහට පිටා පෙන්නන අපි මොකක් හරි type කරනවා නම් මෙතන නම type කරද්දී අර place එකේ තියෙන එක අයින් වෙලා යනවා right okay අපිට ඕන නම් මේ placeholder එක පාවිච්චි කරන්න පුළුවන් username එකට ඒ වගේම password කියන දෙකකට අපිට පාවිච්චි කරන්න පුළුවන් right මම මේකත් අයින් කරගන්නවා placeholder කියලා දීලා ඒකටත් මම දෙනවා username කියලා ඊට පස්සේ password කියන එකත් මම මෙතන අයින් කරලා මෙතනට දෙනවා placeholder කියලා okay අතන IT කියන එක ඔයා ඇගට ගත්තනම් ඔයා ඇගේ IT වලට ෆැෂන් නැත්නම් මේක ගොඩක් ලේසි ඔයාට බේසික් ටික අල්ලා ගත්තට පස්සේ එතනින් එහාට Google කර කර හැමදේම තනියම ඉගෙනගෙන යන්න පුළුවන් ඒ හින්දා පුළුවන් තරම් IT ගැන ගොඩක් හොඳ ෆීඩ්බැක් ඉගෙන ගන්න ඔයා කැමති සයිඩ් එකේ ඔයාට ගොඩක් හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් ඔයාට කොතනක හරි ජොබ් එකක් හම්බුණත් නැතත් ඔයාට ෆ්‍රීලාන්සින් කරලා හරි හොඳට මේ දේ ඉගෙන ගත්තට පස්සේ අනිවාර්යයෙන්ම හොඳ මුදලක් උපයන්න පුළුවන් සාමාන්‍ය ජොබ් එකකට වඩා. ඉතින් කරන දේ හරියට කරන්න, ඒකට ફોකස් කරන්න, ફોකස් කරලා ඉන්නේ හැමදේම ඉගෙන ගන්න. ඔයා දැන් සාමාන්‍ය අවුරුදු 15ක 16ක වයසේ කෙනෙක් නම් ඔයා ගොඩක් හොඳ කාලෙක මේ ඉන්නේ. ඔයාට හැමදේම ඉගෙන ගන්න පුළුවන්, ගොඩක් ෆාස්ට් ලර්න් කරන්න පුළුවන්. ලර්න් කරලා ගොඩක් හොඳට මේවා දේවල් ඉගෙන ගන්න. මොකද ඔයාට ඉස්සරහට බය නැතුව වැඩ කර ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට ඉස්සරහට හොඳ ඉන්කම් එකක් හදා ගන්න පුළුවන්. right. okay. ඉතින් මම මේ ටික සේව් කරගෙන අපව බලමු රිෆ්‍රෙෂ් කරලා. right. අපේ දැන් මෙතන අර Google එකේ පෙන්වන විදිහටම අපේ මෙතන settings ටික හැදිලා තියෙනවා.
right okay ඉතින් ඒ වගේ අපිට ඕනනම් මෙතනට පුළුවන් මම මෙතන වෙන එක්ස්ට්‍රා ඔප්ෂන් එකක් මම ඇඩ් කරනවා right ඒ තමයි මම මෙතනින් දෙනවා සිලෙක්ට් කරන්න male ද female ද කියන එක right okay මෙතන මේ paragraph tag එක මම මෙතන වෙනම open කරගන්නවා මම මෙතන දෙනවා input type එකක් right අපි මේක නම් කරලිමු under 18 කියලා මම නම් කරනවා ඒකට input එකක් දෙනවා ඊට පස්සේ මේකේ type එක මම දෙනවා type එක දීලා මෙතන දෙනවා radio කියලා දෙනවා right okay ඊට මම input එක close කරගන්නවා ඒ කියන්නේ paragraph එක මම close කරගන්නවා මෙතනින් right දැන් බලමු මොකද මෙතනට ඇවිල්ලා තියෙන්නේ කියලා මේ විදිහට select කරන්න option එකක් ඇවිත් තියෙනවා under 18 කියලා අපිට under 18 වගේම ඊළඟට අපිට දැනගන්න ඕනේ මෙයා over 18 ද කියන එක right මම හිතන්නේ මෙතනම අපි එක් තරන්න අපිට එක paragraph tag එකක් open කරලා මෙතන යටින් මේක ගන්න පුළුවන් එහෙම නැත්නම් අපිට එකම line එකේ මේක ගන්නත් පුළුවන් right මම හින්දා මෙතනින් paragraph tag එකක් use කරන ගොඩක් clear වෙයි ඒකේ හින්දා okay paragraph tag එක use කරනවා ඊපස්සේ over 18 කියන මම tag එක use කරලා අර විදිහටම input value එකක් දෙනවා type එක මම radio කියලා type කරනවා right okay cool right මේ විදිහට මේක save කරගන්නවා right හැබැයි මේ radio වලදී වෙනසක් තියෙනවා මෙතනදී ඔයාලට select කරන්න පුළුවන් වෙන්නේ එකයි එක්ක under 18 එක්ක over 18 හැබැයි මෙතනදී click කරද්දි දෙකම type වෙනවා ඒකට හේතුව තමයි දැන් මෙහෙම select කරද්දි මේ දෙකම check වෙනවා ඒකට හේතුව තමයි මෙයා දන්නේ නැහැ අපි කිව්වේ නැහැ මේ web browser එකට මේක run වෙද්දී මෙතන තියෙන්නේ මේ දෙකක් නෙමෙයි එකක් කියන එක. ඒ කියන්නේ එකම section එකට අදාළ selection දෙකක් කියන එක කිව්වේ නෑ. ඒ කියන්නේ age එකට අදාළ දෙකක් තමයි මෙතන තියෙන්නේ. මේ දෙක එකක් විතරයි මෙයාට select කරන්න පුළුවන් කියලා අපි කිව්වේ නෑ. ඒකට අපි කරන්නේ ගොඩක් lazy දෙයක් කරන්නේ මේ දෙක අපි link කරනවා. ඒ කියන්නේ මේ under 18 එකයි over 18 කියන එකයි අපි link කරනවා. right මම මෙතන දෙනවා මෙයාට name එකක් දෙනවා. right මම name එක මෙයාට දෙමු අපි age කියලා දෙමු. right ඒ වගේම මෙතනට ඇවිල්ලා මට name එකක් දෙනවා මම ඒක type කරනවා age කියලා right දැන් මේක link වෙලා තියෙනවා දැන් අපි බලමු අවසරක් මේක refresh කරලා browser එකේ දැන් ඔය under 18 හරි over 18 හරි දෙකෙන් එකයි ඔයාට select කරන්න පුළුවන් right ඉතින් ඔයාලට මේ වගේ option ඕන තරම් website වල හම්බෙලා ඇති ඉතින් එතන පිටිපස්සේ තියෙන එහෙම හම්බෙන option හැම එක පිටිපස්සේ තියෙන code එක තමයි මේක ඉතින් ඔයාලට දැන් ගොඩාක් තේරෙනවා ඇති කොච්චර simple code එකක්ද මෙතන තියෙන්නේ කියලා මේ HTML වල ඉතින් මේ බේසික් කෝඩ් එක ගොඩක් ලේසි මෙතනින් එහාට ඔයාට සමහරවිට අමාරුනේ මේක ස්ටයිල් කරන එක. මේ වගේ ලස්සනට හදලා ගන්න එක. අපි ඊගෙන ඉස්සරහට කතා කරමු කොහොමද මේ දේවල් කරන්න කියන එක ගැන. right. ඒ වගේම ඔයා සමහර විට Facebook log එකේ Google log එකේ දැකලා ඇති stay sign in කියලා option එකක් තියෙනවා. right. ඒක tick mark එකක් දාන්න තියෙන. අපි ඒ වගේ දැක් කොහොමද check box එකක් තියෙන්නේ. ඒ check box එක කොහොමද හදන්නේ කියලා බලමු අපි. මම හිතනවා paragraph එකක් open කරගන්නවා. මම හිතලා type කරනවා stay sign in කියලා මම type කරනවා right ඊට පස්සේ අපම මේ paragraph tag එක මම close කරගන්නවා right ඉතින් අපිට මෙතන type කරන්න පුළුවන් stay sign in එකට මොන වගේ එකක්ද එන්නේ කියලා input එකට දැන් එන්නවාට කියලා හිතා ගන්න පුළුවන් ඇති පොඩ්ඩක් touch එකේ හිටියනම් මොකද මම ඒකට නමක් කිව්වා මොකක්ද එන්නේ කියන එක right මම මෙතන input කියලා type කරලා මම type කරනවා type එක කියන අපි මෙතන පාවිච්චි කරලා ratio කියලා පාවිච්චි කරා ඒ වගේම අපිට මෙතනට පුළුවන් use කරන්න check box කියලා මේකේ type එක right okay okay මම දැන් මේක save කරගන්නවා save කරන් අපව refresh කරගන්න browser එක okay මම මෙතන paragraph tag එක use කරනවා මෙතනටත් submit වෙන මම paragraph tag එකක් use කරලා නැහැ ඒ හින්දා තමයි මෙතන next එක ඊළඟටම තියෙන්නේ okay මම මෙතන paragraph tag එකක් use කරනවා cool right okay then refresh කරලා බලමු right දැන් ඔයාලට තියෙනවා first name එක enter කරන්න පුළුවන් last name එක enter කරන්න පුළුවන් user name එකක් තෝරන්න පුළුවන් ඊට පස්සේ password එකක් දෙන්න පුළුවන් under 18 over 18 කියන දේ select කරන්න පුළුවන් ඊට පස්සේ stay sign in කියන එක tick mark එකක් දාන්න පුළුවන් right එහෙම දාලා මේක next කියන button එක click කරන්න පුළුවන් මෙතන ඉඳලා next කියන button එක click කරාම ඔයාලට වෙන්නේ මේ page එක ආපහු refresh වෙන එක අපිට මේ next කියන button එකට ඊළඟට වෙන්නේ මොකද්ද ඒ විස්තර ටික ඔක්කොම add කරන්න පුළුවන් අපි ඒ වගේ ඉස්සරහට කතා කරමු
දැනට අපි contact forum එක හදන වැඩේ තමයි අපි මේ කරේ. ඉතින් මේකට ගොඩක් සමාන contact forum එකක් තමයි මෙතන හැදුවේ. right first name last name username password. ඉතින් ඔයත් ගොඩක් creative විදියට ඔයත් contact forum හදන්න. right ඒ වගේම තවත් ඔයාලට මේක details add කරන්න පුළුවන්. ඒ details මොනවද කියන එකත් select ඔයාලා මේ පොඩ්ඩක් search කරලා බලලා add කරන්න. ඔයාලට ගොඩක් enjoy කරන්න පුළුවන් වෙයි. right ඉතින් මෙතන under 18 over 18 select කරන වගේ මෙතන අපිට ඕන male ද female ද කියලා select කරන්න දාන්න පුළුවන්. right අපි ඉතින් ඒක දාමු මෙතන password කියන එතනට පල්ලෙහෙන් දාමු. right මම ඉතින් වෙනම paragraph tag එකක් open කරගන්නවා. open කරලා මම මෙතන දානවා gender කියලා මම type කරනවා. gender කියලා type කරලා මෙතන colon එකක් දාගන්නවා. දාගෙන මේ colon එක මේ සම්පූර්ණ කොට text එකක් විදිහට ඉන්නේ. right ඊට පස්සේ මෙතනින් දාගන්නවා. okay වෙනම tag එකක් දාගන්නවා. select කියලා මම tag එකක් දාගන්නවා. select කියලා මම tag එකක් දාගෙන මේකේ option ටික තමයි දෙන්න ඕනේ. right මම මෙතන select tag එක ඉතින් close කරගෙන ඉන්නවා. ඒක ලේසි අපිට. right මේ select tag එක මම දාගත්තට පස්සේ මේ select tag එක ඇතුළට අපිට තෝරන්න ඕනේ මොන option ද කියන එක මම select කරනවා. right මම හිතනවා option කියන එක දෙනවා. මම හිතනවා mail කියන එකක් විදියට මේ option එක මම close කරනවා. right ඊට මම තව option එකක් දෙනවා. මම option එක දෙනවා female කියලා දෙනවා. මම option එක close කරගන්නවා. right right දැන් මම මේක save කරගන්නවා. save කරලා බලමු මේක refresh කරලා. right දැන් අපි අද forum එක අර විදිහට විතර මෙතන male ද female ද කියලා select කරන්නත් දැන් පුළුවන්. ඒ වගේම අපිට ඕන පුළුවන් මේකෙන් automatically මේකෙන් එකක් select කරලා තියෙන්න. ඒ කියන්නේ එක්ක male එක automatically select කරලා තියෙන්න පුළුවන්. එක් නැත්නම් female එක automatically select කරලා තියෙන්න හදන්න පුළුවන්. right මම කියන්නේ female කියන option එකට දැන් අපි කියමු අපිට refresh කරලා මොකද පෙන්නන්නේ කියලා refresh කරපුවම අපිට පෙන්නන්නේ male කියන option එක. මට හැබැයි select කරලා තියෙන්න ඕනේ female කියන option එක. මම මෙතනට attribute එකක් විදිහට මෙතන add කරනවා. selected කියලා මම මෙතන මේක add කරලා save කරගෙන අපි බලමු ආපහු refresh කරලා. right එතකොට මෙතනට අපි selected කියලා අපි select කරේ මේ female එක. දැන් මෙතන female එක තමයි default select කරලා තියෙන්නේ. right මේක අපිට ගොඩක් වෙනස්කම් කරන්න පුළුවන්. ඉතින් check කරලා බලන්න W3 school එක වගේම අනිත් online ඒ වගේ ඔයාලට ගොඩක් ලස්සන දේවල් forum වලට දාලා තෝරගන්න පුළුවන් වෙයි. ඒවා test කරලා බලන්න. ඒ වගේම අලුත් දේවල් ඉගෙන ගන්න. ඔයාලට අලුතින් දැක්කම පල්ලා comment section එකේ දෙන්න දාන්න. අනිත් කට්ටියට ඉගෙන දැනගන්න පුළුවන් වෙයි. right. ඉතින් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. තවත් දේවල් අපිට HTML ගැන කතා කරන්න තියෙනවා. ඒ වගේම අපිට වීඩියෝ එක ගැන interest ඉන්න අනිවාර්යෙන් comment එකක් දාන්න. මොකද මම හිතනවා ඔයාලා IT enthusiast ලා ඒ වගේම ඔයාලා ගොඩක් දේවල් අලුත් ඉගෙන ගන්න කැමති කට්ටිය කියලා ඒ හින්දා මම මේ වීඩියෝස් කරන්නේ. ඔයාලත් ඉගෙන මොකක්ද ඔයාලගේ feedback එක කියන එක අනිවාර්යයෙන්ම දෙන්න. right. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකක් හම්බෙමු. තවත් අපිත් එක්ක එකතු වෙන්න නැත්නම් පල්ලෙහින් subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. මොකද අපිට ගොඩක් දේවල් ඉස්සරහට කතා කරන්න පුළුවන් වෙයි. right. okay. goodbye guys. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.